ආයුබෝවන් සංසහි ස්ටුඩියෝ වෙත ඔබ සියලු දෙනාම සාදරයෙන් පිළිගන්නවා. ඉතින් කලින් වීඩියෝ එකේ ඔයගලන්ට මතක ඇති අපි heart shape keytag එකක් හදාගත්තා. ඉතින් ඊළඟ වීඩියෝ එකේ මම UV resin එකත් use කරලා keytag එකක් හදාගන්න කොහොමද කියලා කියනවා කිව්වා. එහෙනම් අපි බලමු අද keytag එක හදාගන්න ඕන කරන materials මොනවද කියලා.
මේ තියෙන්නේ අපි හදාගත්ත කීටක් එක. ඉතින් මේ වගේ ලස්සන කීටක් එකක් හදාගන්න විදිහ තමයි අද මම පෙන්නුවේ. ඊළඟ වීඩියෝ එකේ මම ඒ කීටක් එකක් හදන විදිහ තමයි පෙන්වන්නේ. ඒ කීටක් එක අපේ නමක් දාලා කොහොමද හදාගන්නේ කියලා තමයි මම කරන්න යන්නේ. ඉතින් ඊළඟ වීඩියෝ එක වෙනකන් ලයික් කරන්න, subscribe කරන්න, share කරන්න. ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙමු.